වැල්ලම්පිටියෙන් තෝසෙ කන්ඩ පුළුවන් සුපිරි කඩයක් ගැන ඔයගොල්ලෝ දන්නවද? මේ කඩේ නම තමයි මචන් මචිනිචි. මෙතනින් තෝසෙ බත් සහ සුප් වර්ග එහෙම මිලදී ගන්න පුළුවන්. මේ කඩය විවෘත කරලා තියෙන්නේ 2025 ජූනි මාසයේ 8 වෙනිදා. මේ කඩේ ෆාස්ට් මූවිං අයිටම්ස් තමයි චිකන් චීස් දෝසේ, මදුරයි කරි දෝසේ, චිකන් පිස්සා දෝසේ සහ ක්‍රැබ් සුප් එක. මේ කඩය සඳුදා ඉඳන් සෙනසුරාදා වෙනකන් දවල් 12 ඉඳන් හවස 3 වෙනකනුත් හවස 6 ඉඳන් රාත්‍රී 11 වෙනකනුත් විවෘතයි. ඉරිදාට විතරක් වහනවලු. රුපියල් 120 ඉඳන් මේ කඩයෙන් තෝසෙ ඒගොල්ලන්ට මිලදී ගන්න පුළුවන්. පික්මි එකෙනුත් දෝසෙ ගෙදරටම ගෙන්න ගන්නත් පුළුවන්. මේගොල්ලන්ගේ කඩය තියෙන්නේ වැල්ලම්පිටියේ මෙගොඩ කොළන්නාව පාරේ. Google Maps එකේ මචන් මචිනිචි කියලා ටයිප් කරොත් ලේසියෙන් මේ කඩය ඔයගොල්ලන්ට හොයාගන්න පුළුවන්. මේගොල්ලන්ට වෙන කොහෙවත් බ්‍රාන්චස් නැහැ. ඔයගොල්ලොත් මේගොල්ලන්ගේ කඩයෙන් කාලා තියෙනවද? කාලා තියෙනවා නම් ඔයගොල්ලන්ගේ අත්දැකීම කොහොමද කියලා කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඔයගොල්ලන්ගේ ෆේවරිට්ම ෆුඩ් එක මොකක්ද කියලාත් කමෙන්ට් එකේ සඳහන් කරන්න. මේගොල්ලන්ගේ මේ පුංචි ව්‍යාපාරයට උතුරන්ඩම හරියන්න ඕන කියලා බියුටිෆුල් ස්ටෝරීස් අපි සුබ පතනවා. අපි ආයෙමත් මේ වගේ තවත් ලස්සන වීඩියෝවකින් මුණ ගැහෙමු. එතකන් පරිස්සමින් ඉන්න. ජය වේවා.